Puberphonia. මේ Puberphonia කියන්නේ කටහඬ ආශ්‍රිත ගැටලුව. මේ தත්ත්වය අපට දකින්න පුළුවන් වෙන්නේ තරුණයන්ගේ පමණයි. මේ තරුණයන්ට ඔවුන්ගේ මේ ගැඹුරු කටහඬ වෙනුවට high pitch voice එකක්. එහෙම නැත්නම් මේ කුඩා දරුවෙක්ගේ හෝ ගැහැණු දරුවෙක්ගේ කටහඬ මෙන් ඔවුන්ගේ කටහඬ පැවතීම තමයි මේ Puberphonia කියන தත්ත්වයෙන් අපි හඳුන්වන්නේ. මේ தත්ත්වය ඇති වෙන්නේ ඔවුන්ගේ මේ නව යොවුන් වියේදී කටහඬ වෙනස් නොවුණු විටයි. ගොඩක් තරුණයින් දන්නේ නැහැ මේ தත්ත්වය අපට මේ voice therapy මගින් සාර්ථකව වෙනස් කරගන්න පුළුවන් කියලා. මීට ඉහළදී මම මේ voice therapy මගින් සාර්ථකව මේ ආකාරයෙන් කටහඬ වෙනස් කර තරුණයින් ඔබට පෙන්වලා තිබෙනවා. මම අද එවැනි වීඩියෝයක් ඔබට ගෙන එනවා. මම Dishan De Silva. මම ස්පීච් ලැන්ග්වේජ් පැතොලොජිස්ට් කෙනෙක් සහ ඔඩියෝලොජිස්ට් කෙනෙක් ලෙස කටයුතු කරනවා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක දැන්ම subscribe කරන්න. මම ඔබට තව පොඩ්ඩක් මේ Puberphonia ගැන කියලා දෙන්න. ඇත්තට මේ Puberphonia කියන தත්ත්වය ඇති වෙන්නේ තරුණයන්ට පමණයි. මේ Puberphonia නැත්නම් මේ කටහඬ ගැටලුව නිසා අපේ මේ තරුණයන් ගොඩක් මානසිකව අපහසුතාවයකට ලක් වෙනවා. මොකද ඔවුන්ගේ ශරීරයට සහ වයසට අදාළ කටහඬ නැති වුණාට පස්සේ ඒ තරුණයන්ට ලොකු අපහසුතාවයන් පත් වෙනවා. විශේෂයෙන්ම ඒ තරුණයන් රාජකාරියක් කරනවා නම් ඒ රාජකාරී ස්ථානයේ ලොකු ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම ඔවුන්ගේ මේ කොන්ෆිඩන්ස් එක, ආත්ම විශ්වාසය ගොඩක් අඩු වෙනවා. හිතන්න ඔබේ රැකියාව කරන ස්ථානයේ ඔබට ඔබේ ටීම් එකක් ඉන්නවා. ඒ ටීම් එකට ඉන්ස්ට්‍රක්ෂන් දෙනකොට ඔබ ලොකු අපහසුතාවයකට පත් වෙන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන් ලොකු ගැටලුවක් ඇති වෙනවා ඔවුන්ගේ මේ කටහඬ, ඔවුන්ගේ වයසට හා ඔවුන්ගේ ඒ ස්ත්‍රී පුරුෂ භාවය අනුව නොපැවතීම. මේ හේතුව නිසාම විවිධ දේවල් ඔවුන් ඒ පුද්ගලයන්ට කියන්න උත්සාහ කරනවා. මේවා සාමාන්‍යයෙන් අපේ මේ සමාජයේ සිදුවන දේවල්. නමුත් ඔබට මෙවැනි තත්ත්වයක් තිබෙනවා නම් ඒ තත්ත්වය අපට පහසුවෙන් voice therapy මගින් අපට වෙනස් කරගන්න පුළුවන්. මේ Puberphonia තිබෙන තරුණයෙක්ට තිබෙන ප්‍රධානම ගැටලුව වන්නේ ඔහුට හඬ නගා කතා කරන්න අමාරුයි. ඒත් එක්කම ඔහුගේ කටහඬ high pitch voice එකක් විදිහට තමයි තිබෙන්නේ. මේ නිසා ඒ පුද්ගලයා ෆෝන් එකෙන් කතා කරනකොට ගොඩක් වෙලාවට අනිත් පැත්තේ ඉන්න පුද්ගලයා රැවටෙනවා මේ ගැහැණු පුද්ගලයෙක් තමයි කතා කරන්නේ කියලා. මෙන්න මේවා තමයි ගොඩක් මේ තරුණයන්ට තිබෙන ගැටලු. ඒත් එක්කම සමහරවිට ඔවුන්ගේ පිච් එක නිතර බ්‍රේක් වෙනවා. කටහඬ නිතර වෙනස් වීමකට ලක් වෙනවා. ඒත් එක්කම හයියෙන් කෑ ගහලා ඔවුන්ට කතා කරන්න අමාරුයි. මෙන්න මේවා තමයි අපට මේ තරුණයන්ගේ දකින්න තිබෙන ප්‍රධාන ලක්ෂණ. ගොඩක් තරුණයින් හිතනවා මේ தත්ත්වය අපට ශල්‍ය කර්මකින් පමණයි වෙනස් කරගන්න පුළුවන් කියලා. නැහැ. එය අපට ඇත්තටම මේ මෙවැනි voice therapy මගින් අපට වෙනස් කරගන්න පුළුවන්. ඒත් එක්කම සමහර තරුණයන් හිතනවා ඇත්තටම මේ தත්ත්වය ලංකාවේදී අපට ප්‍රතිකාර ලබා ගන්න බෑ. අපට පිටරටකින් පමණයි මෙවැනි ප්‍රතිකාරයක් ලබා ගන්න පුළුවන් කියලා. නැහැ. අපට මේ ප්‍රතිකාර ලංකාවේදීම අපට සිදු කරගන්න පුළුවන්. හරි. දැන් අපි වැඩි විස්තර කතා කරන්නේ නැතුව මේ Puberphonia තිබෙන තරුණයෙක්ගේ ප්‍රතිකාර ආරම්භ කිරීමට පෙර තිබුණු කටහඬ අපි මුලින්ම අහලා ඉමු. ඊට කලින් මම පොඩ්ඩක් මේ තරුණයා ගැන ඔබට පොඩි හැඳින්වීමක් කරන්න. ඇත්තටම මේ තරුණයා මේ කටහඬ ගැටලුව නිසා නැත්නම් මේ Puberphonia නිසා ලොකු අපහසුතාවයකට පත් වෙච්ච තරුණයෙක්. ඒ තරුණයා දැනට පෞද්ගලික ආයතනයක කටයුතු කරනවා. එහිදී ඒ තරුණයාගේ ඔහුගේ ටීම් එක මැනේජ් කරගන්න ලොකු අපහසුතාවයකට මේ තරුණයා පත් වුණා. මොකද ඒ තරුණයාගේ මේ කටහඬ ආශ්‍රිත ගැටලුව නිසා. ඇත්තටම මේ තරුණයා මේ කටහඬ தත්ත්වය වෙනස් කරගන්නේ කොහොමද කියන එක ගැන හැම වෙලෙම හොයන්න ආරම්භ කරා. අන්න ඒ අවස්ථාවේ තමයි ඒ තරුණයා අපිව හමු වුණේ. ඒ තරුණයා ඇත්තටම voice therapy ආරම්භ කිරීමට පෙර කටහඬ දැන් අපි අහලා බලමු. මගේ voice එක මේ විදිහට අඩු වෙලා තියෙන්නේ කුඩි කාලේ කියන්නේ. 17 ඉඳලා ඒ කාලේ ගොඩක් අපහසුයි කතා කරේ. දැන් ඊට ගොඩක් අපහසුයි. දැන් ඊට පස්සේ ඒක ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා. හදාගන්න ඕනේ. කියලා හදාගන්න ඕනේ මම හිතනවා. මම හිතනවා මෙතනින් මේකට සපෝට් එකක් හම්බෙයි කියලා. මගේ යාළුවෙක් මාර්ගෙන් ඒ කන්ටැක්ට් කරවලා මම දෙන්නාවේ. එයාගේ voice එකේ මොන ප්‍රශ්නයක් තිබිලා එයාට ඒක ඇදිලා ගියා. ඒ හරහා මම මෙතෙන් කන්ටැක්ට් කළා මෙතෙන් ආවා voice එක ඉම්ප්‍රූව් කරගන්න ඕනේ කියලා. කට්ටිය එහෙම
අහලා නැහැ ඉන්ටර්වියුස් වලට ෆේස් කරලා දෙන ඒ වගේවත් එහෙම වොයිස් එක ගැන එහෙම අහලා නැහැ ඔබ සමහරවිට ඒ කට්ටිය ඒ කට්ටිය ඒක අහන්න හොඳ නැහැ කියලා ඒ කට්ටියගේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක හිතනින් දාන්න නැද්ද දන්නේ නැහැ. උනාට සමහර යාළුවෝ එහෙම අහලා තියෙනවා අහද්දි ඉතින් ඒක මට අර මානසිකව පොඩ්ඩක් ඒක ප්‍රශ්නයක් වෙනවා. සමහර වෙලාවලට වෙලා තියෙනවා ඒත් අඩුයි දැන් නම් එහෙම අඩුයි. ඉස්සර ඒ කියන්නේ මම අර කිව්වේ ඉම්ප්‍රූව් වෙන්න කලින් කියලා ඒ කාලෙදී එහෙම ප්‍රශ්න වෙලා තියෙනවා. දැන් නම් ගොඩක් වෙලාවට එහෙම අඩුයි. දැන් එහෙම අහලා නැහැ ඕවා ළඟට තියෙනවා. වෙනස් වුණේ කියන්නේ පොඩි කාලේ ඉඳන් අවුරුදු 18 දිගට ඉඳලා ඊට පස්සේ තමයි. ඉතින් ඒ වෙනසක් තිබ්බා ඒක ඊට පස්සේ ENT කෙනෙක් හම්බෙන්නේ. ENT කෙනෙක්ව කන්සල්ට් කරා. ENT කන්සල්ට් කරා ENT යෝ ස්පීච් තෙරපි කරන්න කියලා ඒ වුණාට ඒ දවස්වල ඉතරේ ඉන්ට්‍රස්ට් එකක් තිබ්බේ නැහැ ඉඳන් කරේ නැහැ. දැන් ඊට පස්සේ මෙතන හොඳයි කියලා කිව්වොත් මෙතෙන් ඇවිල්ලා දැන් මේක කරගෙන යනවා. දැන් ඔබට මේ තරුණයා මේ ප්‍රතිකාර ආරම්භ කිරීමට පෙර තිබුණු කටහඬ ඔබ අහන්න ඇති. අතන මේ තරුණයාගේ කටහඬ high pitch voice එකක්. එහෙම නැත්නම් මේ ගැහැණු දරුවෙක්ගේ. එහෙම නැත්නම් මේ කුඩා දරුවෙක්ගේ කටහඬ වගේ තමයි ඒ තරුණයාගේ කටහඬ තිබ්බේ. දැන් අපි අහලා බලමු මේ තරුණයා ප්‍රතිකාර අවසානයේදී කොහොමද මේ තරුණයාගේ කටහඬ තිබෙන්නේ කියලා. සුබ දවසක් හැමෝටම. මම ඉස්සරෝම මගේ වොයිස් එකේ ඇබ්නෝමල් ටිකක් තිබ්බා. ඊට පස්සේ මට ඊට පස්සේ ඒක හදාගන්න අවශ්‍යතාවය තිබ්බයි. වුණාට මට අර රෙකමන්ඩ් කරන ප්ලේස් එකක් තිබ්බේ නෑ ඒ දේ කරගන්න. කලින් මම මේ කියන්නේ මං කලින් ගිහිල්ලා තියෙන ENT සර්ජන් ළඟට ඒ වෙලාවට ENT සර්ජන් කෙනෙක් කියලා දෙන්නේ මේක සර්ජරි එකක් කරලා හදන්න පුළුවන් ඒ ඇබ්නෝමල් ගතිය තිබ්බ එක. හැබැයි ඒ ડોක්ටර්ම මට රෙකමන්ඩ් කරා ස්පීච් තෙරපි කරලත් මේක කරන්න පුළුවන්. සර්ජරි එකක් කරත් ඊට පස්සේ හරි ස්පීච් තෙරපි කරන්න වෙයි කියන එක කියලා තිබ්බා. ඒ හින්දා මට ඒ වුණාට අර රෙකමන්ඩ් කරන ස්පීච් තෙරපි කරගන්න දැනක් තිබ්බේ නැහැ. ඊට පස්සේ මගේ යාළුවෙක්ගේ මාර්ගයෙන් මට කියන්නේ මැසේජ් එකක් ආවා මෙහෙම ප්ලේස් එකක් තියෙනවා මිරකල් කියලා දැනක් තියෙනවා. එතන ඒ දේ කරනවා. එයාගේ යාළුවෙක් ඒ දේ කරලා එයාට ඒකේ හොඳ රිසල්ට් එකක් තිබ්බා. ඒක හදාගන්න තිබ්බා. ඒ වොයිස් එකේ ඇබ්නෝමලිටි එක හදන්න පුළුවන්. ඒක හදලා තිබ්බා කියලා කිව්වා. ඊට පස්සේ මම මෙතන මිරකල් එකේ මිස්ටර් දිල්ෂාන්ගේ කන්ටැක්ට් නම්බර් එක අරගෙන එයාට කතා කරලා ඊට පස්සේ ඒ වීක් එකේම සැටර්ඩේ දවසක මට අපොයින්ට්මන්ට් එකක් දුන්නා. එන්න ඉස්සරම කන්සල්ට් කරලා ඉවරලා අපි බලලා මොකද්ද කරන්න කියලා බලමු කියලා කතා කරා. ඊට පස්සේ මම එදා සෙනසුරාදා දවසක ආවා. ඇවිල්ලා අපි කන්සල්ට් කරන වැඩේ කරා එදාම. ඊට පස්සේ මට කිව්වා සෙෂන්ස් ගණනාවකට එන්න වෙයි. දවස් ගාණක් යද්දී එක සෙෂන්ස් වලින් හදා ගන්න පුළුවන් එන්න කියලා කිව්වා. ඊට පස්සේ මම ඊට පස්සේ සතියේ ඉඳන්ම අපි පටන් ගත්තා. ඊට පස්සේ පළවෙනි සතිය දෙවෙනි සතිය යද්දී නම් ඒකේ අර රිසල්ට් එකක් ගන්න බෑ. හැබැයි මෙතන කිව්වේ එක්සර්සයිස් ටික මෙතෙන්දි කරා ගෙදර ගිහිල්ලත් කරන්න කිව්වා. මට ගෙදර ගිහිල්ලා ටයිම් එකක් තිබ්බේ නෑ ඇත්තටම. ඒ හින්දා ගෙදර ගිහිල්ලා කරන්න බැරි වුණා. හැබැයි මෙතන කරපු සෙෂන්ස් කරනකොට තුන්වෙනි සතිය වගේ යද්දී ඒ කියන වොයිස් එකේ ඇබ්නෝමල් එක නැති වෙලා ඒක හොඳ ඉම්ප්‍රූව් වෙච්ච ඩිවෙලොප් වෙච්ච වොයිස් එකක් මෙතෙන්දී ගන්න පුළුවන් වුණා මිස්ටර් දිල්ෂාන්ගේ කරපු සෙෂන්ස් එකේ එක්සර්සයිසස් එක. හැබැයි ඒක එදා ගත්ත ඒ වොයිස් එක පැයක් විතර තමයි රිටේන් වෙන්නේ. ඊට පස්සේ ඒක ආයෙ ඩ්‍රොප් වෙනවා. ඊට පස්සේ ඒකේ අර රිසල්ට් එකක් පෙන්වන්න මම දිගටම ඊට පස්සේ ආවා. එතකොට සති පස්වෙනි සතිය වගේ ගත්තට පස්සේ ඒක ඒ ගත්ත වොයිස් එක පැය 4ක් විතර තිබ්බා. පළවෙනි දවසේ පැය එකමාරක් වගේ තිබ්බා. ඊට පස්සේ සතියේ පැය 4ක් විතර තිබ්බා. ඊට පස්සේ ඒක ඩිවෙලොප් වුණා කාලෙත් එක්ක. ඒ කියන්නේ සතියෙන් සතියට ඩිවෙලොප් කළා. පස්වෙනි සතිය වගේ ගියාට පස්සේ පැය 24 එහෙම දිගටම ඒක තියෙන්න ගත්තා. කොහොමත් සති 8ක් 10ක් විතර යද්දී ඒක ආයෙ ඩ්‍රොප් වෙන්නේ නැතුව හොඳටම ඩිවෙලොප් වෙච්ච වොයිස් එක තිබ්බා. ඒක ඊට පස්සේ කොහොමත් ඒ එක්සර්සයිසස් කරේ නැතත් ඒක ඒ විදිහටම රිටේන් වෙලා තිබ්බා. ඒ වෙනකන් සෙෂන්ස් ටික කරා. ඊට පස්සේ අපි සෙෂන්ස් කරන එක ඊට පස්සේ අන්තිමේට එක දවසක් එන්න කියලා ඒක හරි ප්‍රශ්නයක් නෑ. ආයෙ මොනවා හරි වුණොත් කන්ටැක්ට් කරන්න කියලා අපි ඒක නැවැත්තුවා. ඊට පස්සේ දැනටත් ඊට පස්සේ මම ආවේ නෑ මෙතෙන්ට. ඊට පස්සේ ඒක ඇත්තටම මේ තිබ්බ ඇබ්නෝමල් එක නැති වෙලා දැන් හොඳ වොයිස් එකක් තියෙනවා. ඇත්තටම මේ කියන්නේ
අනිත් කට්ටියකින් හම්බෙන ෆීඩ්බැක් එකත් ඒ වගේම හොඳයි ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා කියන එක අනිත් කට්ටියකිනුත් එහෙම කමෙන්ට් එකක් හම්බෙලා තියෙනවා. එතකොට ඒ වගේ වොයිස් එපිසෝඩ් එකක් තියෙනවා නම් මෙතෙන්ට ඇවිල්ලා ඒදී කරගන්න පුළුවන් කියලා ඒක රෙකමන්ඩ් කරනවා. මම මෙතෙන්ට එන්න එහෙම කෙනෙක් ඉන්නවා නම් ඒ කියන්නේ ඒක ලැජ්ජා වෙලා ඉන්න ඕනේ නෑ. මෙතෙන්ට ඇවිල්ලා කතා කරාම මෙතන ගොඩක් ෆැමිලි කට්ටියට එන කට්ටියට හොඳට ට්‍රීට් කරනවා. ඒ වගේම ට්‍රීට් කරනවා කියන්නේ ඇත්තට මේක ලොකු දේවල් නෙමෙයි. අපි සාමාන්‍යයෙන් කරන්න කියන පොඩි එක්සර්සයිස් වල තියෙන වචන කියන්න, අකුරු කියන්න, ඊට පස්සේ නම්බර්ස් වගේ ඒ දේවල් ඒ කියලා දෙන විදිහට කරාම ඒක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ෆෝන් එකෙන් මම කතා කරනකොට දැන් ඉස්සෙල්ලා කතා කරපු කෙනා නෙවෙයි දැන් කතා කරන්න කියනවා වගේ එහෙම කමෙන්ට් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඒ තරම්ම ඩිවෙලොප් වෙලා තියෙනවා. එතකොට අර මම කතා කරද්දී මම හොඳින්ම දන්න කෙනෙක් වුණත් ෆෝන් එකෙන් කතා කරද්දී එයාලා හිතනවා මම නෙවෙයි කතා කරන්නේ වෙන කෙනෙක් කතා කරන්නේ කියලා. ඒ කියන්නේ තවත් කෙනෙක්ට අඳුනගන්න බැරි වෙන මට්ටමට ඒක ගොඩක් ඩිවෙලොප් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඉස්සෙල්ලා මට තිබ්බේ කියන්නේ හයි පිච් වොයිස් එකක් තමයි තිබ්බේ. ඒක ලෝ පිච් වලට ගේන්නේ. ඒ කියන්නේ මිස්ටර් දිල්ෂාන් කිව්ව ඒ එක්සර්සයිස් එක කරලා තමයි ඒක කරගත්තේ. එතකොට සති 8ක් 10ක් වගේ යද්දී ඒක කරගන්න පුළුවන්. එතකොට මෙතන කොස්ට් එකත් එහෙම සාධාරණයි. ඒ කියන්නේ තමන්ගේ අවශ්‍යතාවයත් එක්ක තමන්ට තියෙන ඩිසෝඩ් එකත් එක්ක ගත්තාම මේ වගේ පොඩි කාලයකින් ඒක කරගන්න පුළුවන් එක්ක ගැන ගොඩක් හොඳයි. ඒ ගොඩක් සතුටුයි. ඒ කියන්නේ කලින් ඒ තිබ්බ වොයිස් එකත් එක්ක ගොඩක් ඒ කියන්නේ අපහසුතාවයකට වෙලා තියෙනවා. එහෙම දේවල් වෙලා තියෙනවා. ඉතින් දැන් මේ විද්දී ගොඩක් හොඳයි. ඒක ප්‍රශ්නයක් නෑ දැන්. ඒක දිගටම පවත්වාගෙන යන්නත් පුළුවන් එහෙම ආවට පස්සේ මෙතන. ඔව්. දැන් ඔබට ඒ වෙනස හොඳින්ම තේරෙන්නේ නැති. විතරනාගේ ප්‍රතිකාර ආරම්භ කිරීමට පෙර කටහඬ සහ ප්‍රතිකාර ආරම්භ කිරීමේ පසු කටහඬේ ලොකු වෙනසක් තිබෙනවා. ඇත්තටම මේ තරුණයාගේ අපි මේ ප්‍රතිකාර දින කිහිපයකින් අපිට මෙවැනි ආකාරයෙන් ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඒ තරුණයාගේ කැපවීම ගැන මම මතක් කරන්න ඕනේ. හැමදාම මේ තරුණයා මේ ප්‍රතිකාර සඳහා નિયમિત වේලාවට හැම දිනෙම පැමිණියා. ඒ නිසා අපිට මේ தත්ත්වය ඉතාමත් ඉක්මනින් වෙනස් කරගන්න පුළුවන්. ඔබටත් මෙවැනි කටහඬ ආශ්‍රිත රෝගී තත්ත්වයක් තිබෙනවා නම් එහෙම නැත්නම් ඔබටත් මේ පිබොෆෝනියා තිබෙනවා නම් අදම කතන චිකිත්සාව ආරම්භ කරන්න. ඔබටත් මේ ආකාරයෙන් ඔබේ මේ කටහඬ ගැඹුරු කරගන්න අවස්ථාව ඔබට තිබෙනවා. මේ සම්බන්ධව ඔබට ඕනෑම ගැටලුවක් හෝ ප්‍රශ්නයක් තිබෙනවා නම් ඒවා පහලින් කමෙන්ට් කරන්න. ඒත් එක්කම ඔබට මේ වොයිස් තෙරපි ආරම්භ කරන්න අවශ්‍ය නම් ඔබට 0.761 83 84 84 කියන අංකයෙන් අපව සම්බන්ධ කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔබ මේ වීඩියෝ එක තවත් මෙවැනි කටහඬ ආශ්‍රිත රෝගී තත්ත්වයක් තිබෙන පුද්ගලයන් සමග ෂෙයා කරන්න අමතක කරන්න එපා. මෙය ඒ පුද්ගලයන්ට ලොකු වැදගත්කමක් වේ. මගේ channel එක ඔබ තවම subscribe කරලා නැත්නම් channel එක දැන්ම subscribe කරන්න. ඒත් එක්කම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට මෙවැනි ආකාරයෙන් වීඩියෝස් අප්ලෝඩ් කර විගසම ඔබට එය නැරඹීමේ අවස්ථාවක් තිබෙනවා. බොහොම ස්තුතියි මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. ආයිබෝවන්.